නමෝ බුද්ධාය ශ්‍රද්ධාවන්ත පින්වත්නි මිහිඳු මහරහතන් වහන්සේගෙන් අපිට ලැබුණු සුන්දර දායාදය ඒ බුදුරජාණන් වහන්සේගේ විශ්මිත අවබෝධයයි. ඉතින් ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සඳහන් වෙලා තියෙන ඊටාම ලස්සන දහම් කරුණු අපේ දුක නිවාලන ජීවිතයට සැපය සැනසීම ලබා දෙන ලස්සන දහම් කරුණු කතා කරන ප්‍රඥා ප්‍රාසාද සදහම් පිළිසඳරයි අපි අදත් මේ ආරම්භ කරන්නේ. ඉතින් පින්වත්නි අද දවසේ අපි විශේෂයෙන්ම මේ වැඩසටහන තුළදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඊටාම විශේෂ දහම් කරුණක්. විශේෂ සතිපට්ඨාන භාවනාවක්. ඒක තමයි චිත්තානුපස්සනාව. මේ සිත මුල් කරගෙන සිහිය පිහිටුවීම ගැන අපි අද කතා කරනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ එක්තරා අවස්ථාවකදී දේශනා කොට වදාලා පින්වත් මහණෙනි මේ මගේ ආත්මය කියලා ඔබට යමක් ගන්නම ඕන නම් මේ කය ගන්න කියනවා. සිත ගන්න එපා කියනවා. මොකද උදේට වේවා, දවල්ට වේවා, රාත්‍රියට වේවා වෙන එකක් හට ගන්නවා කියනවා. වෙන එකක් නැති වෙනවා කියනවා. ඉතින් මේ වගේ වේගවත් විදිහට ඊටාම ඉක්මනින් වෙනස් වෙවි යන අනිත්‍ය වෙවි යන දෙයක් තමයි මේ සිත කියන්නේ. අන්න ඒ සිත මුල් කරගෙන සතිපට්ඨාන භාවනාවක් දියුණු කරන හැටි අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද දවසේත් මේ ප්‍රඥා ප්‍රාසාද සදාම් පිළිසඳර සඳහා වැඩම කොට වදාළ අපගේ පින්වත් ස්වාමීන් වහන්සේ අපි ගෞරවයෙන් යුක්තව පිළිගන්නවා. නමෝ බුද්ධාය පින්වත් ස්වාමීන් වහන්සේ. නමෝ බුද්ධාය. අද දවසේ ප්‍රඥා ප්‍රාසාද සදාම් පිළිසඳර සඳහා දායකත්වයේ දරන්නේ මීට වසරකට පෙර මිය පරලෝ යන්නට යෙදුණු HBA කරුණාරත්න මහතාට පින් අනුමෝදන් කිරීම පිණිස පින්වත් නිල්මිනී කරුණාරත්න බිරිඳ ඇතුළු දූදරු පිරිස විසින්. ඉතින් පින්වත් ස්වාමීන් වහන්සේ අපි මේ වැඩසටහනේ අවසානයේට අපි එක දිගටම කතා කළා මේ සතිපට්ඨාන භාවනාවන් ගැන. අපි ඒකෙදී කායානුපස්සනාව විස්තර වශයෙන් කතා කළා. ඊට පස්සේ වේදනානුපස්සනාව විස්තර වශයෙන් කතා කළා. ඉතින් අද දවසේ පින්වත් ස්වාමීන් වහන්සේ අපි බලාපොරොත්තු වෙන්නේ මේ චිත්තානුපස්සනාව ගැන කතා කරන්න. විශේෂයෙන්ම පින්වත් ස්වාමීන් වහන්සේ මේ චිත්තානුපස්සනාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ චිත්ත ස්වභාවයන් අරමුණු කරගෙන සිහිය පිහිටවීම ගැන. එතකොට පින්වත් ස්වාමීන් වහන්සේ මේ භාවනාවේදී එකපාරටම ශ්‍රාවකයෙකුට මේ නොපෙනෙන සිතක් අරඹය මේ සිහිය පිහිටුවාගෙන මේ භාවනාව දිනු කරගන්න පුළුවන් වේද? හැකියාව තියෙයිද? නමෝ බුද්ධාය. පින්වත් ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, ඇත්තෙම පින්වත් ස්වාමීන් වහන්සේ දැන් මේකෙදී අපි දැන් සතිපට්ඨාන සූත්‍රයේ මුලින්ම කතාබස් කරේ කායානුපස්සනා කොටස. ඒතර කායානුපස්සනා කොටසේදී බුදුරජාණන් වහන්සේ මුලින් මේ කායානුපස්සනා භාවනා වඩද්දී උන්වහන්සේ දේශනා කරන රූප පරිග්‍රහ. ඒ කියන්නේ රූපය අල්ලගෙන නැත්තම් රූප උපාදානස්කන්ධයට අයිති දේ අල්ලගෙන සිහිය පිහිටුවීම. එතකොට ඊළඟට බුදුරජාණන් වහන්සේ කායානුපස්සනා කොටස ඉවරුණාට පස්සේ ඒ කියන්නේ කායානුපස්සනාවේ භාවනා 14ක් අපි 14ම කතාබස් කළා. ඊළඟට උන්වහන්සේ අරූප පරිග්‍රහ. ඒ කියන්නේ මේ අරූපී ස්වභාවයන් මුල් කරන් සිත දියුණු කරන හැටි. එහෙම නැත්තම් සතිපට්ඨානෙ වඩන හැටි, සිහිය පිහිටුන හැටි තමයි උගන්වන්නේ. ඒකෙදි මුලින්ම වේදනානුපස්සනාව. ඒතර වේදනාව කියන්නේ අරූපී දෙයක්. දැන් ඊට පස්සේ අපි දැන් කතා කරන්න හදන්නේ චිත්තානුපස්සනා කොටස. දැන් පින්වත් ස්වාමීන් වහන්සේ පින්වත්නි මේකෙදි සමහර කෙනෙකුට පුළුවන් ඉස්සල්ලාම මේ වේදනා ස්වභාවය වගේ අරූප ස්වභාවයන් ප්‍රකට කරගෙන වඩන්න. එතකොට දැන් අපි කල්නුත් ඉගෙන ගත්තනේ අර ධර්මයේ කරා එන ශ්‍රාවකයන්ගේ යම් යම් චරිත ස්වභාවයක් තියෙනවානේ. ඒ කියන්නේ ඉන්ද්‍රිය ධර්මයන් අනුව මේ ශ්‍රාවකයන්ගේ තියෙන යම් යම් කුසලතා, යම් යම් උස්පහත්කම්. එතකොට සමහර කෙනෙකුට එකපාරට මේ අරූපී ස්වභාවය ප්‍රකට කරගන්න බෑ. එතකොට එයාට තමයි බුදුරජාණන් වහන්සේ කායානුපස්සනාව වදාළා. එතකොට කායානුපස්සනාව ගොඩක් විට මේ කායානුපස්සනාවට යොමු වෙන්න හොඳයි අර තෘෂ්ණා චරිතේ මෘදු ඉඳුරන් තියෙන එක්කෙනා. එයාගේ ඉඳුරන් බලවත් නැහැ, ඉඳුරන් මෘදුයි. එයාට එකපාරටම මේ අරූපී ස්වභාවය ප්‍රකට කරගන්න බෑ.
හැබැයි එයාට කය ප්‍රකට කරගෙන වඩන්න පුළුවන්. එයාට කායानुපස්සනාව. තව කෙනෙක් ඉන්නවා ඒ තෘෂ්ණා චරිතේ එයාට ඒ තියුණු ඉදුරන් තියෙනවා. එයාට වේදනානුපස්සනා සතිපට්ඨානය අරමුණු කරගන්න පුළුවන්. දැන් චිත්තානුපස්සනා වගේ එකක් ගත්තොත් සාමාන්‍ය එකපාරට ශ්‍රාවකයෙකුට චිත්ත ස්වභාවය ප්‍රකට නැහැ. මොකද බුදුරජාණන් වහන්සේ වදාලා දැන් මේ මිනිස්සයා නැත්තම් මේ දෙව් මිනිස්සු බොහෝ කාලයක් තිස්සේ මේ හිත පිළිබඳව මගේ ආත්මය කියලා බැසගෙන ඉන්නවා. හිත පිළිබඳව මමත්වයකින් තොරව සාමාන්‍ය මිනිසෙකුට දකින්නම බැරි තරම්. ගොඩක් වෙලාවට එයා ශරීරය ගැන නම් ඕනනම් කලකිරෙන්න පුළුවන්. හැබැයි හිත ගැන මිනිස්සයාම කලකිරෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා දැන් චිත්තානුපස්සනාවක් වගේ සතිපට්ඨානකට එද්දී ඒක සුදුසු වෙන්නේ හොඳ තියුණු ඉදුරන් තියෙන. චිත්ත ස්වභාවය ප්‍රකට කරගන්න පුළුවන් කෙනාට. දැන් එකපාරට කෙනෙකුට පින්නවත් සන්නස මෙතනදී චිත්ත ස්වභාවය ප්‍රකට වුනේ නැතත්. ඉතින් මේ කෙනාට හොඳට වඩන්න කියනවා රූප පරිග්‍රහ භාව කම්මට්ටානේ. ඒ කියන්නේ කායानुපස්සනාව. කායानुපස්සනාව වඩද්දි සමහර කෙනෙකුට අරූප ස්වභාවය ප්‍රකට වෙනවා විදීම් වශයෙන්. තව කෙනෙකුට අරූප ස්වභාවය ප්‍රකට කරන්න පුළුවන් විඥාන ස්වභාවය. ඒ කියන්නේ මේ චිත්ත ස්වභාවය වශයෙන්. ඒතර අන්න ඒ වගේ දක්ෂ කෙනෙකුට දැන් සමහර කෙනෙක් ධර්ම මාර්ගයේ ආරම්භයේ දුනත් එකපාරට චිත්ත ස්වභාවය අල්ලගෙන ඒ කියන්නේ දැන් නම් මං හිතන්නේ ගොඩක් බුද්ධ කාලේ හිටියා. අද කාලේ අපිට කියන්න බෑ දක්ෂයි ඉන්න පුළුවන්. එකපාරට කෙනෙක් චිත්ත ස්වභාවය ඔස්සේ වඩන්න පුළුවන්. ඉතින් දක්ෂ කෙනාට තමයි මේ චිත්තානුපස්සන සතිපට්ඨාන තියෙන්නේ තියුණු ඉදුරන් තියෙන කෙනා. එහෙම නැති එක්කන අර කිව්ව විදිහට ඉස්සල්ලාම රූප කම්මට්ටාණයෙන් වඩන්න ඕන හොඳට ආනාපාන සති. ඒව නැත්තම් අසුබ ධාතු මනසිකාර නව සිවතිකෝව. ඔහොම වඩද්දි තමයි මෙයාට අරූපී ස්වභාවයෙන් ප්‍රකට වෙන්න ගන්නේ. එතකොට එයාට චිත්තානුපස්සනාවට යන්න පුළුවන්. දැන් ආනාපාන සතිය ගත්තොත් ආනාපාන සතිය ඔස්සේ පින්වත්නි චිත්තානුපස්සනාවට යන්න පුළුවන්. දැන් ආනාපාන සතිය අපි ගත්තොත් ගිරිමානන්ද සූත්‍රයේ ආනන්ද සූත්‍රයේ වගේ සූත්‍රවල විස්තර වෙන්න මේ ආනාපාන සති භාවනාවේ ඒකේ තියෙනවා චිත්තපටි සංවේදී අස්ස සිස්සාමේති සික්කති චිත්තපටි සංවේදී පස්ස සිස්සාමේති සික්කති කියලා. ඔන්න හිත පිළිබඳ සංවේදී වෙමින් ආස්වාද ප්‍රාස්වාස කරනවා කියලා. ඊට පස්සේ සමාදාහං චිත්තං අස්ස සිස්සාමේති සික්කති සමාදාහං චිත්තං පස්ස සිස්සාමේති සිත මනාකොට සංසිඳුවමින් ආස්වාද ප්‍රාස්වාස කරනවා කියලා. ඊට පස්සේ විමෝචයං චිත්තං ඔහම තියෙනවා. අන්න චිත්තානුපස්සනා කොටස එතකොට. ඒතර මේ වගේ ඒ දක්ෂ කෙනෙකුට චිත්තානුපස්සනාවට ප්‍රවේශ වෙන්න පුළුවන්. එතකොට ඒ විදිහට දක්ෂ කෙනා මේ චිත්තානුපස්සනාව ඔස්සේ හිත දියුණු කරනවා. එහෙමයි මේකේ තේරුම් ගන්න තියෙන්නේ. එහෙමයි පින්නස් ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ දැන් මෙතනදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සිත කොටස් 16කට. ඒ කියන්නේ සදෝසං වා චිත්තං සමෝහං වා චිත්තං සරාගං වා චිත්තං මේ ආදී වශයෙන් කොටස් 16ක් සිතේ ස්වභාවයන් 16ක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. එතකොට මෙන්න මේ ගැන අපි ඉස්සෙල්ලාම පොඩ්ඩක් ඉගෙන ගත්තොත් කොහොමද ස්වාමීන් වහන්සේ? ඒක පින්වත්නි පින්වත් ස්වාමීන් වහන්සේ දැන් අපි ගමුකෝ දැන් සතිපට්ඨාන සූත්‍රයේ විස්තර වෙන ක්‍රමය ගත්තොත් කතංච බික්කවේ බික්කු චිත්තේ චිත්තානුපස්සී විහෙරති. මහණෙනි කොහොමද භික්ෂුවක් සිත පිළිබඳව චිත්තානුපස්සනා භාවනාවෙන් වාසය කරන්නේ. දැන් මෙතනදිත් අපි ස්වාමීන් වහන්සේ මතක තියාගන්න ඕන කරුණු තුනක් පදනම් වෙනවා. එකක් තමයි ආතාපි කෙලස් තවන වීරිය, සම්පජානෝ කෙලසුම් ප්‍රහාණය කරන නුවණ නැත්නම් ප්‍රඥා ඉන්ද්‍රිය. සතිමා ඒ කියන්නේ සතර සතිපට්ඨාන යොමු කරන ලද බලවත් සිහිය. ඔය තුන මුල් කරගෙන තමයි සතිපට්ඨානය ශ්‍රාවකෙක් වඩන්නේ. දැන් බුදුරයන් වහන්සේ විස්තර කරනවා ඉද බික්කවේ බික්කු සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජානාති. උතර භික්ෂුවක් මේ රාග සහිත සිත රාග සහිත හිතක් ඇටියට මනාකොට තේරුම් ගන්නවා. දැන් අපි ඒකේ වචන ටික මුලින් ගත්තොත් ඊට පස්සේ තියෙනවා වීතරාගං වා චිත්තං වීතරාගං චිත්තං ති පජානාති. ඒ කියන්නේ රාග රහිත සිත රාගේ නැති සිත රාග නැති සිතක් හැටියට තේරුම් ගන්නවා. සදෝසං වා චිත්තං සදෝසං චිත්තන්ති පජානාති. ඒ කියන්නේ ද්වේෂ සහිත සිත ද්වේෂ සහිත හිතක් හැටියට තේරුම් ගන්නවා. ඊට පස්සේ වීත දෝසං වා චිත්තං වීත දෝසං චිත්තන්ති පජානාති. ද්වේෂ රහිත හිත ද්වේෂ රහිත හිතක් හැටියට කියන්නේ මෙස්සිත මෙස්සිතක් හැටියට තේරුම් ගන්නවා. ඊළඟට සමෝහං වා චිත්තං සමෝහං චිත්තන්ති පජානාති. වීත මෝහං වා චිත්තං වීත මෝහං චිත්තන්ති පජානාති. ඊට පස්සේ තියෙනවා සංකිත්තං වා චිත්තං සංකිත්තං චිත්තන්ති පජානාති. වික්කිත්තං වා චිත්තං වික්කිත්තං චිත්තන්ති පජානාති කියලා.
දැන් අපි ඉස්සරහට මේකේ විස්තර කතා බස් කරනවා. ඊළඟට තියෙනවා මහග්ගතං වා චිත්තං මහග්ගතං චිත්තන්ති පජානාති. ඒ කියන්නේ මේ හොඳට ධ්‍යාන මට්ටම් වලට වගේ බලවත් වෙච්ච සිත. එහෙම සිතක් කියලා දැනගන්නවා. අමහග්ගතං වා චිත්තං අමහග්ගතං චිත්තන්ති පජානාති. මේ විදිහට තියෙනවා. ඊට පස්සේ සවුත්තරං වා චිත්තං අනුත්තරං වා චිත්තං ඊට පස්සේ සමාහිතං වා චිත්තං අසමාහිතං වා චිත්තං අවිමුත්තං වා චිත්තං විමුත්තං වා චිත්තං කියලා මේ 16 පදයක් පද 16ක් මේකේ විස්තර කරනවා. එතකොට මේ ඔය කියන චිත්ත ස්වභාවයන් ඔස්සේ තමයි ශ්‍රාවකයා චිත්තානුපස්සනාව වඩන්නේ. එතකොට පින්වත් ස්වාමීන් වහන්සේ දැන් අපි මේකේ විස්තරය ගත්තොත් දැන් සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජානාති. අපි හිතමු දැන් අපි මේ ලෝකෙත් එක්ක එකතු වෙන්නේ ඇස කන නාසය දිව කය මනස හරහානේ. එතකොට ඇහෙන් රූප දකිද්දි, එක්ක කනෙන් සද්දයක් අහද්දි, එක්ක අපි හිතමු ප්‍රියමනාප මිහිරි සූඳක් එයාට ලබනවා. මිහිරි රසයක් එතකොට එක්ක එයා අත්දකින්නවා. කායට පහසක් ලැබෙනවා. එක්ක හිතට පරණ මොකක් හරි දෙයක් එක්ක මතක් වෙනවා, අරමුණු වෙනවා. එතකොට මේ වගේ වෙලාවට දැන් ඒ වගේ වෙලාවට එයාට හට ගන්නවා නම් රාග සහිත සිත. රාග සහිත හිතක් හටගත්තාන් පස්සේ එතකොට මේ රාග සහිත සිත විශේෂයෙන් සකස් වෙච්ච දෙයක්. ඒ කියන්නේ කලින් නොතිබුණු රාගයක් තමයි දැන් එයාට හටගන්නේ. ඒතර සිහිනුවණින් ඉන්න එක්කෙනා තේරුම් ගන්නවා චිත්තානුපස්සනාව වඩද්දී එයා තේරුම් ගන්නවා සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජානාති. ඔන්න මා තුල රාග සහිත සිතක් හටගත්තා කියලා එයා තේරුම් ගන්නවා. එතකොට මේ ඒ රාග සහිත හිත හටගත්තේ පින්වත්නි හේතු රහිතව නෙමෙයි. කොහොමද හටගත්තේ? එක පැත්තකින් සුබ නිමිත්ත, අනිත් පැත්තෙන් අයෝනිසෝ මනසිකාරය. සුබ නිමිත්තත් අයෝනිසෝ මනසිකාරයත් නිසා තමයි සරාගී හිත හටගන්නේ. එතකොට එයාට ගන්නවා දැන් මේ රාග සහිත සිතක් හටගත්තේ කියලා. චිත්ත ස්වභාවයක් හැටියට එයා එතන දෙයක් දකිනවා. චිත්ත ස්වභාවයක් හැටියට දකිනවා. ඊට පස්සේ දැන් එයාට එතන කරන්න දෙයක් තියෙනවනේ. ඒතර සිහියෙන් තමයි මේක කුසල් මේක අකුසල් කියලා මේ තේරුම් ගන්න. දැන් සරාගී පැවැත්විය යුතු එකක් නෙවෙයි. මොකද දැන් පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් ස්වාමීන් වහන්සේ මේ ඇහෙන් රූපයක් දැකලා සරාගීව හිතේ තා ඉන්නේ එක ජීවිතය සම්බන්ධයෙන් බරපතල අර්බුදයක් හදන දෙයක්. දැන් බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ඇහෙන් රූපයක් දැකලා ආස්වාදයෙන් බැඳුණු විඥාණය පවත්තන්න එපා. මහණෙනි ඊට වඩා හොඳයි මේ ගිනියම් වෙච්ච රතු පාට වෙච්ච යකඩයක් අරගෙන ඇහැ පුච්ච ගන්න කීට වඩා හොඳයි කිව්වා. ඒ මොකද කිව්වා මහන්නේ ඕනනම් එහෙම ඇහැ පුච්ච ගත්තොත් ඕනනම් මැරෙයි කියනවා. නැත්තම් මාරාන්තික දුකකටපත් වෙයි කියනවා. හැබැයි නිරේ යන්නේ නැහැ කියනවා. ඒ හේතු කරන් නිරේ යන්නේ නැහැ කියනවා. නමුත් බුදුරයන් වහන්සේ දේශනා කරන නමුත් මහන්නේ ඇහෙන් රූපයක් දැකලා ආස්වාදයෙන් බැඳුණු විඥානය පවත්වද්දි බැරි වෙලාවත් මලොත් මේ වෙලාවට නිරේ හරින් තිරිසන් ලෝකේ හරින් උපදිනවා කියන එක සිද්ධ වෙන්න පුළුවන් නේද? ඒතර හරි භයානක ස්වභාවයක් ඒ සරාගී ස්වභාවය. මොකද අපි ගත්තොත් දැන් සෝතාපන්න ඵලයටපත් වෙනකන් අපායගාමී රාගය මිනිස්යාගේ තිය බලපවත්වනවා. අපායගාමී ද්වේෂය මිනිස්යාගේ තිය බලපවත්වනවා. අපායගාමී මොහය බලපවත්වනවා. මේක තමයි බරපතලම අනුතුර. දැන් සරාගීත දැක්ක ගමන් දැන් එයාට කරන්න දෙයක් තියෙනවා. එහෙනම් ඒ රාග සහිතිත ප්‍රහාණය කරන්න ඕන. ඒ ප්‍රහාණය කරන්න එයා පාවිච්චි කරන සතිපට්ඨානය. එක්ක අසුබ හැටියට එයා බලනවා. එක්ක රාග සහිත හිත සංකත දෙයක් එහෙම නැත්නම් විදර්ශනාවට ගන්නවා. විදර්ශනාවට ගන්නවා කියන්නේ ඔන්න රාගහයත් සහිත සිතක් මට හටගත්තා. මේ සිත කලින් නොතිබී හටගත් එකක්. මේක හේතුඵල ධහම තුල හටගත්ත මේක අනිත්‍යයි. සංකතයි හේතුඵල ධහමෙන් හටගත් එකක්. නැත්නම් සකස් වෙච්ච එකක්. පටිච්ච සමුප්පන්න. පටිච්ච සමුප්පාදයේ තුල නිපන්න එකක්. මේ රාග සහිත හිත. කාය ධම්මං සේවී යන එකක්. වය ධම්මං නොඇලී වෙනසී යන එකක්. විරාග ධම්මං නොඇලිය යුතු එකක්. නිරෝධ ධම්මං අල්ම නිරුද්ධ කළ යුතු එකක් කියලා. ඔන්න විදර්ශනා වඩනවා. ඒ විදර්ශනා වඩද්දි ඔන්න එයාට අර හටගත්තු රාගේ ක්‍රමක්‍රමයෙන් එක දුරු වෙවි යනවා. එයාම අත්දකින්නවා. දැන් ඔන්න හිත විරාග වුණා. දැන් එයා තේරුම් ගන්නවා විතරාගං වා චිත්තං විතරාගං චිත්තන්ති පජානාති. දැන් ඒ රාගය ප්‍රහාණය වුණා. විතරාගී බවට නා කියන්නේ සම්පූර්ණයෙන් කෙලෙස් මුලින්ම සිඳලා ගියා කියන එක නෙමෙයි. මෙතන ඒ වෙලාව රාගය ප්‍රහාණය කරා. විතරාගී ස්වභාවයට දැන්පත් වුණා කියලා. ඒතර ඒකත් එක්තරා චිත්ත ස්වභාවයක්. ඊළඟට සදෝසං වා චිත්තං සදෝසං චිත්තන්ති පජානාති. ඔන්න එයාට අපි හිතමු මොනෝහරින් Tamanට කේන් තියෙන දෙයක් එක්ක දකින්න ලැබෙනවා. අපි දැන් තම මොනෝහරින් ගේ හොඳට ලස්සන රතුපතු ගාලා පිරිසුදු පිළිවෙලට අස්පස් කරලා තිබ්බා. ඔන්න ළමයි ඇවිල්ලා හැඩි කරලා හැමතැනම එක්ක කොළ ඉරලා දාලා.
එක්ක මොනවා හරි තව දෙයක් බඩුව ඔක්කොම අවුල් කරලා ළමයි සෙල්ලම් කරලා කොට්ටමෙට එහෙම වීසි කරලා. දැන් අර අම්මා හරින් එක්ක ඒ කාන්තාව හරින් දැකපු ගම එක පාට කේන්තිනවා. අනේ මං දැන් මේ අස් කළා තිබ්බ විතරයි මේ බලන්න කරලා තියෙන දේ කියලා. මොන තරහා එනවා. එහෙම නැත්නම් එයාට කවුරුන් හිත රිදෙන දෙයක්. එක්ක නැත්නම් අපි හිතමු කෙනෙක් ඇවිල්ලා එයාට නිස්කාරණේ බැනගෙන යනවා. ඔන්න වැඩ එක්ක පාට කේන්ති ආවේ කියනවා. ඒ වෙලාවේ යම්කිසි කෙනෙක් චිත්තානුපස්සන හිටියොත් එක පාට කලබල වෙලා තමන්ගේ වචනේ එළියට දාන්නේ නැහැ. ඒකයි මේ සතිපට්ඨානික පින්වත්නි තියෙන වැදගත්කම. ඔන්න එයා තේරුම් ගන්නකොට මට ද්වේෂ සහිත හිතක් දැන් හටගත්තා කියලා. දැන් ද්වේෂ සහිත හිතක් හටගත්තා කියලා පින්වත්නි දැනගත්තන් පස්සේ පින්වත් ස්වාමීන් දැන් කරන්න දෙයක් තියෙනවා ශ්‍රාවකයාට. ඒ ද්වේෂ සහිත ප්‍රහාණය කරන්න ඕන. ඊවසීමෙන් දුරු කරගෙන යන්න ඕන. ඔන්න ද්වේෂ සහිත හිත යාර ද්වේෂ සහිත හිතක් හැටියට තේරුම් ගත්තා. දැන් එයා අර මේ දේශී ආදීනෝ සිහි කරනවා. මම මේ දේශී ඔස්සේ මම වෛර බැඳගෙන ගියොත් මං එක්ක මේකට බැනගෙන ගියොත් ලොකු රණ්ඩුවක් හට ගන්නවා. ලොකු ප්‍රශ්නයක් හට ගන්නවා. අන්තිමට මගේ ධර්ම මාර්ග සම්පූර්ණයෙන් කඩම් වැටෙන්න පුළුවන්. මගේ චිත්ත සමාධිය බිඳිලා යනවා. මේ ආදීනෝ සිහි කරනවා. සිහි කළ දේශේ ප්‍රහාණය කරනවා. ඔන්න දේශේ දුරු වෙනවා. ටිකට හැබැයි මේ දේශේ දුරු වෙන බව එයා අත්දකින්නවා සතිපට්ඨානය තුල. දැන් අද ගොඩාක් කරන්නේ දැන් Tamanට කේන්ති එනවා. කේන්තියදී එක්ක බුබුරු එයා පැත්තකට යනවා. එක්ක එයා බැන අහකට ගිහලා එක්ක බුදිය ගන්නවා. එයා ඒ කේන්තිය ප්‍රහාණය කරන්නේ. ප්‍රහාණය කරන්න ඇතුළම කේන්තිය තිබිලා කේන්තිය නිකම්ම අනිත් වෙලා යනවා. නමුත් ඒ අනිත් වෙච්ච බව දන්නෙත් නෑ. ඒක සතිපට්ඨානේ නෙමෙයි. ඒකයි. දැන් ඊළඟට තව සමහර කට්ටිය කියනවා මට කේන්ති ගියා මම එකපාරට බැන්නයි කිව්වරයි කියනවා. මම නම් සලකන්නේ ඒක දිනුවක් ඇටියට. ඒ කියන්නේ කේන්ති ගියාන් පස්සේ එකපාරට බැනගෙන ගිහලා මං ඊට පස්සේ කිව්වරයා මට ආයෙ තරහක් මරහක් නැහැ කියලා. ඉතින් ඒකේ මුකුත් එයා කරපු මේ උත්සාහයෙන් අකුසල් දුරු කරපු එකක් නැහැ. ඉතින් එනවා අපට පුළුවන් මේක. ඒක නෙමෙයි යුද්ධය කියන්නේ. යුද්ධය කියන්නේ තවන්ට සමහරට නිස්කාරණය කෙනෙක් බයිනවා. නිස්කාරණේ බණ දෙයක් කේන්ති ගන්න නැතුව එක්ක හටගත්තු කේන්ති වචන එළියට දාන්න නැතුව ප්‍රහාණය කරනවා. ආන් එයාට තමයි කියන්නේ මේ දිනන්න අමාරු දුෂ්කර යුද්ධෙ දින්න කියලා. දැන් සමහර අය ඒක නිකන් ගුණයක් ඇටියට වගේ කියන්නේ දැන් මට කේන්තියව මම බැනගෙන බැන්න එක පාට ඒක මගේ ඉවරේ ආයෙ මගේ තරහ මරන්නේ නැහැ කියලා. ඉතින් ඕක අපට පුළුවන් කරන්න. මහ වැඩක් අය. ඒක නෙමෙයි. මම අදහස් මම නම් කියන්නේ ධර්මයේ දිනු කරනවා කියන්නේ එයායි වචනේ එළියට දාන්න නැතුව ප්‍රහාණය කරනවාද? අන්න දුෂ්කර දේ කරනවා කියන එකයි. බැනගෙන ගියාට පස්සේ කොහොමද කේන්තිය නැති වෙලා යනවා තමයි. ඒ බැන්නනේ. එහෙම එකක් නෙමෙයි මේ. එයාගේ දේශය ප්‍රහාණය කරනවා. අන්න වීත දෝසං වාචිත්තං වීත දෝසං චිත්තං පජානාති. ඊට සමෝහං වාචිත්තං සමෝහං චිත්තං කියන්නේ යම් වෙලාවක හිත විසිරීමට ගියාද? උද්දච්චයට ගියාද? යම් වෙලාවක හිත විචිකිච්ඡාවට ගියාද? එතකොට මෝහ සහිත හිත තියෙන්නේ. නැත්තම් එයාට ධර්ම මාර්ගයේ ගමන් කරද්දී මේ මම මගේ කියන හැඟීම බලපවත්වනවා නිරන්තරයෙන්. ඇඟ ගැන හිතනවා මේ මම දැන් කිට්ටු වෙලා එක්ක මම දැන් මහතයි මම දැන් ලස්සනයි කිව්වා එක්කෙනෙක් කියලා. එතකොට එයාට මමත්වයේ බලපවත්වනවා. එතකොටත් මෝහ සහිත හිත. එතකොට සමෝහං වාචිත්තං සමෝහං චිත්තං පජානාති. එහෙම මෝහ සහිත හිත කටගත්තට පස්සේ එයා ඒක හොඳට නුවණින් විදර්ශනා කරන ඇත්තට මෙතන මම මගේ කියලා ගන්න දෙයක් තියනවාද? මෙතන මේ මමත්වයෙන් මම මේ ශරීරය ගැන බලවට මෙහෙම එකක් තියනවාද? ඔන්න විදර්ශනා කරනවා. කරද්දි එයාට අර මෝහ සහිත හිත දුර වෙලා එක්ක ධාතු ස්වභාවය ප්‍රකට වෙනවා. එක්ක ස්කන්ධ ස්වභාවය ප්‍රකට කරනවා. එක්ක ආයතන ස්වභාවය ප්‍රකට කර ගන්නවා. ඔන්න වීත මෝහං වාචිත්තං වීත මෝහං චිත්තං පජානාති. ඔය විදිහට හොඳට තේරුම් ගන්න. ඊට පස්සේ සංකිත්තං වාචිත්තං. සංකිත්තං වාචිත්තං කියන අර ආධ්‍යාත්මයේ හැකිලී ගිය සිත අපි තුන් භාවනාවක් කරනවා. එක්ක එයා බණ අහනවා. බණ ආදී යාට අහන ධර්මයේ සමානට හිතට යන්නේ එයාගේ හිත නිදිමතට බර වෙලා හැකිලිලා. ඔන්න සංකිත්තං වාචිත්තං. හැබැයි ඒක චිත්ත ස්වභාවය. ගොඩාක් වෙලාවට පින්වත්නි අපි කරන්නේ අපි මේ ස්වභාවය මමත්වෙන් ගන්නවා. අනේ මට කරගන්න බෑ. මට ගොඩක් නිදිමත වෙනවා කොහොමද මම මේක කරගන්නේ කියලා ඒ කඩන් වැටෙනවා. ඇත්තටම මේ චිත්තානුපස්සනාවේට එන එක්කෙනා කඩාගෙන වැටෙන්නේ නැහැ. එයා ඒ දුර්වලතාවය හැටියටම තේරුම් ගන්න. ඒ දුර්වලතාවය මම ප්‍රහාණය කරගන්නේ කොහොමද කියලා ඊට උමනා කරන උපාය යොදවනවා. අන්න ඕකයි වැදගත්කම. යම් චිත්ත ස්වභාවයක් තියෙනවද? ඒ චිත්ත ස්වභාවය ප්‍රහාණය වෙන උපායක් තියෙනවා. දැන් හිත හැකිල්ලා ගියා නම් එක්ක යා සජ්ජහනාවක් කරනවා. එක්ක යා මූණ ටිකක් පොද ගන්නවා. එක්ක යා සක්මන් කරනවා. එක්ක යා විදර්ශනා මානසිකාරයකට එනවා. ආන්න උපාය. එතකොට සංකිත්තං වාචිත්තං හැකිලිච්ච හිතක් දකිනවා. වික්කිත්තං වාචිත්තං හිත විසිරිලා නම් විසිරිච්ච හිතක් ඇටියට දැනගන්නවා. එතකොට හිත විසිරිලා නම් ඒකටත් උපායක් තියෙනවා. දැන් ඒකේ අපි පින්වත්නි දැන් ඔයගොල්ලෝ භාවනාව කරේ සමාට හිත විසිරිනවා කියමු.
එතකොට හිත විසිරෙනවා කියලා එහෙම කලබල වෙන්න ඕනේ නැහැ. ඒකට කඩම් වැටෙන්න ඕනෙත් නැහැ. මේ විසිරීම කියන්නේ ස්ථිරසාර දෙයක් නෙමෙයි. මේක චිත්ත ස්වභාවයක්. දැන් එතකොට බලන්න හිත විසිරෙද්දී කලබල වෙන්නේ නැතුව මේ විසිරිච්ච ස්වභාවය මම ප්‍රහාණය කරන්නේ කොහොමද කියලා. ඔන්න අපි ඒවට ගොඩාක් කරුණු කලින් වැඩසටහන් වල කතා බස් කළා. මේ විසිරිච්ච ස්වභාවය මේ විදිහට ප්‍රහාණය කරගන්න පුළුවන් මෙහෙම සංසිඳව ගන්න කියලා. එතකොට යා කලබල වෙන්නේ නැතුව හීන් සැරේ සංසිඳව ගන්න ඕනේ. අන්න ඒකයි. එතකොට කඩම් වැටෙන්නේ නැහැ. චිත්ත ස්වභාවය දකින්න එක්කෙනා. එතකොට වික්කිත්තං වාචිත්තං වික්කිත්තං චිත්තන්ති පජානාති. ඔය විදිහටත් එයා තේරුම් ගන්නවා. ඔය විදිහට තමයි මේ චිත්තානුපස්සනාවේ මුල් කොටස ඔය මම දැන් ඔය විස්තර කළේ. එහෙමයි පින්වත් ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සිතේ තියෙන ස්වභාවයක් හැටියට මහග්ගතං වාචිත්තං මහග්ගතං චිත්තන්ති පජානාති අමහග්ගතං වාචිත්තං අමහග්ගතං වාචිත්තන්ති පජානාති. මෙන්න මේ ආදී වශයෙන් අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරොත් ස්වාමීන් වහන්සේ. ඔව් දැන් මෙතන පින්වත් ස්වාමීන් වහන්සේ දැන් මහග්ගත චිත්ත කළ කියන්නේ හොඳට සතර සතිපට්ඨානෙ පිහිටලා ඒක කායානුපස්සන වේදනානුපස්සන සමත විදර්ශනා වශයෙන් සතර සතිපට්ඨානෙ පිහිටලා ප්‍රතිපත්තිය යෙදෙද්දී පංච නීවරණයන් සම්පූර්ණයෙන් පංච නීවරණයන් යටපත් වෙලා පංච නීවරණයන් දුර වෙලා ධානාංගාදී බලවත් වෙලා ධාන තත්වයට බලවත් වෙච්ච සිත දැන් ධාන තත්වයට බලවත් වෙච්ච සිතක් දැන් තියෙන්නේ මේකත් චිත්ත ස්වභාවයක් හැටියට එයා තේරුම් ගන්නවා. මමත්වෙන් නෙමෙයි ගන්න. අන්න එක මේ ධර්ම මාර්ගයේ ඉස්සරහට යද්දී මම අවබෝධ කරනවා මට වැටහෙනවා එහෙම එකක් නෙමෙයි මෙතන. හැම එකකම ධර්ම ස්වභාවය තමයි එයා තේරුම් ගන්න. දැන් තේරුම් ගන්නවා ධාන තත්වයට බලවත් වෙච්ච සිතක්. නැත්තම් රූපාවචර ධාන තත්වයට හරින් අරූපාවචර ධාන තත්වයට හරින් ඒ තත්වයන් වලට බලවත් වෙච්ච සිත රූපාවචර සිතක් හැටියට දැනගන්නවා. අරූපාවචර සිත අරූපාවචර සිතක් හැටියට දැනගන්නවා. ඔන්න මහග්ගතං වාචිත්තං මහග්ගතං චිත්තන්ති පජානාති. ඊට පස්සේ අමහග්ගතං වාචිත්තං අමහග්ගතං චිත්තන්ති පජානාති කියන්නේ දැන් සතර සතිපට්ඨානෙ යෙදෙනවා. නමුත් ධ්‍යාන සමාධි සමාපatti මට්ටමට දියුණු වෙලා නැහැ. පංච නිවර්ණයන්ගේ බැටකෑම තියෙනවා. කාමාවචර සිත්. එතකොට මේ අමහග්ගත සිත අමහග්ගත සිතක් හැටියට හොඳට තේරුම් ගන්නවා. මෙතන දැන් අමහග්ගත සිත තියෙන්නේ කියලා. අන්න ඒක තේරුම් ගත්තා එතකොට. ඊට පස්සේ සෞත්තරං වාචිත්තං සෞත්තරං චිත්තන්ති පජානාති. සෞත්තරං වාචිත්තං කියලා කියන්නේ අර විදිහටම සතර සතිපට්ඨානෙ පිළිట్లా සමති දර්ශනා වඩද්දී පංච නීවරණාදී සාමාන්‍ය යටපත් වෙනවා. නමුත් ධ්‍යාන තත්ත්වයට බලවත් වෙලා නැහැ. ධ්‍යාන තත්ත්වයට බලවත් නොවිච්ච සිත ධ්‍යාන තත්ත්වයට බලවත් නොවිච්ච සිතක් හැටියට ඒක තේරුම් ගන්නවා. ඊට පස්සේ අනුත්තරං වාචිත්තං අනුත්තරං චිත්තන්ති පජානාති. හොඳට ධානාංගාදී බලවත් වෙලා රූපාවචර අරූපාවචර ස්වභාවයට පත් චිත්ත ස්වභාවය. ඒ කියන්නේ ධානා මට්ටමට බලවත් වෙච්ච චිත්ත ස්වභාවය. දැන් අනුත්තර සිත. ඒ කියන්නේ පංච නීවරණ යටපත් වෙලා ගියපු ධානා තත්වයට පත් වෙලා ශ්‍රේෂ්ඨ බවට පත් වෙච්ච හිතක් කියලා ඒකත් මනාකොට හොඳට තේරුම් ගන්නවා. ඊට පස්සේ ඊළඟට තියෙනවා සමාහිතං වා චිත්තං සමාහිතං චිත්තන්ති පජානාති. සමාහිතං වා චිත්තං සමාහිතං චිත්තන්ති කියන්නේ හිත සමාධිමත් වෙලා. ඒතර සමාධිමත් වෙච්ච සිත සමාධිමත් වෙච්ච චිත්ත ස්වභාවයක් ඇටියට එයා තේරුම් ගන්නවා. ඊට පස්සේ සමාධිමත් නොවු සිත දැන් සමාධිමත් නොවු සිතක් තියෙන්නේ කියලා ඒකත් තේරුම් ගන්නවා. නමුත් දැන් පින්වස්වන දැන් මේ සිත පිළිබඳ මෙහෙම චිත්ත ස්වභාව ඔස්සේ අපිට බලන්න පුරුදුලාම නැහැ. අපිට ගොඩාක් වෙලා තියෙන අපි හැම එකක්ම මමත්වෙන් තමයි දැක්කේ. මට සමාධිය වඩා ගන්න බෑ. අරයා හොඳට වඩනවා. මට කොහොම කරගන්නද කියලා මේක තේරෙන්නේ නැහැ. වෙලාවකට නම් හිත මගේ හරියනවා. ඔක්කොම මමත් වෙන්නේ බලන්න. දැන් ධර්ම මාර්ගයක් කරා ඇති මේ මමත්වයෙන් තුරව බලන්න ඕනේ. මොකද අපි කල්තියම තේරුම් ගන්න ඕනේ කා බුදුරයන් වහන්සේ වදාලේ මහන්නේ මේක මගේ ආත්ම වශයෙන් ගන්න දෙයක් නැහැ කියලා. එහෙනම් ඒක තමයි පුරුදු කරන්න තියෙන්නේ. එතකොට සමාධිමත් නැත්තම් දැන් හිත සමාධිමත් නැහැ කියලා එයා හොඳට තේරුම් ගන්න. ඒතර බලනවා මේ හිත අසමාහිත වෙන්න හේතු ප්‍රත්‍ය වෙච්ච දේ මොනවද? එක්ක ඉන්ද්‍රිය සංවරය, එක්ක පංච නීවරණ, එක්ක තමන් උමනා විදිහට එතන ඡන්දය, වීරිය, එක්ක අදිෂ්ඨාන, එක්ක විමර්ශාව පාවිච්චි කරලා නැහැ. දැන් අපි සවන්නත් අපි කතා කරන්නේ සතර ඉරිදිපාද ගැන. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඉරිදිපාද වඩනවා කියන්නේ වෙනම එකක්ද? සතිපට්ඨානෙ වඩනවා කියන්නේ වෙනම එකක්ද කියලා. නෑ එහෙම එකක් නෙමෙයි. දැන් මේ සතිපට්ඨානෙ වඩද්දී තමයි යා ඉරිදිපාදේ පාවිච්චි කරගන්නේ. බලවත් ඡන්දේ, එහෙම නැත්නම් බලවත් වීරිය, බලවත් චිත්ත අධිෂ්ඨානෙ, එක්ක විමර්ශාව. ඉතින් ඉරිදිපාද වඩනවා කියලා නැත්නම් වෙනම දෙයක් නෙමෙයි. සතර සතිපට්ඨාන වඩද්දීම තමයි මේ ඉරිදිපාද ආදී ධර්මයන් යා පාවිච්චි කරන්නේ. ඒ පාවිච්චි කරලා තමයි සතිපට්ඨානය වඩන්න එයාට එද්දී මුණ ගැහෙන දුර්වලතාවය නැත්නම් එයා මූණ දෙන දුර්වලතාව මගහරගන්නේ
ඒ 이르දිපාදේ පාවිච්චි වෙලා. ඒකයි මම කිව්වේ මේක මානසික කුසලතාව. මේ මානසික කුසලතාව යාර පාවිච්චි වෙන්න ඕන. ඊළඟට තියෙනවා විමුක්තං වා චිත්තං විමුක්තං චිත්තන්ති පජානාති. ඒ කියන්නේ අවබෝධ ඥානයත් තුළින් සතර සතිපට්ඨාන වඩත් වෙලදී යාගේ හිත කෙලසුන්ගෙන් නිදහස් වෙවි යද්දී කෙලසුන්ගෙන් නිදහස් වෙච්ච හිත දැන් කෙලසුන්ගෙන් නිදහස් වෙච්ච හිතක් හැටියට මනාකොට තේරුම් ගන්නවා. ඒක දැන් අපි ගත්තොත් ධර්මාර්ගයේ එකපාරටම සියලු කෙලස් ප්‍රහාණය වෙනව නෙමෙයි. යම් යම් කෙලස් අනුක්‍රමයෙන් ප්‍රහාණය වෙලා යෑමක් තමයි තියෙන්නේ. එතකොට නිදහස් වෙච්ච හිතක් හැටියට තේරුම් ගන්නවා. ඒ කියන්නේ දැන් සමහරවිට මෙතන අපි ගත්තොත් යම් කලින් ක්ලේශයක් හට අරන් තිබ්බ දැන් ප්‍රහාණය කරා. එතකොටත් එයා තේරුම් ගන්නවා දැන් මේ වෙලාව මේ ක්ලේශයෙන් මගේ හිතේ නිදහස් වුණා කියලා. ඊට පස්සේ අවිමුත්තං වා චිත්තං අවිමුත්තං චිත්තන්ති පජානාති. කෙලසුන්ගෙන් නිදහස් නොවිච්ච සිත කෙලසුන්ගෙන් මිදුණු නැති සිතක් හැටියට මනාවකට හොඳට තේරුම් ගන්නවා චිත්තානුපස්සනාව තුළ. ඕන් ඔය ටික තමයි මේ 16 පදයන් 16 ආකාර සිත පිළිබඳ විග්‍රහය. ඒතර බලන්න දැන් බුදු කෙනෙක්ගේ අවබෝධ ඥානය කොහොමද කියලා තේරුම් ගන්න පින්වත් ස්වාමීන් දැන් මේ සිත පිළිබඳ උන්වහන්සේ සතිපට්ඨාන සූත්‍රයේදී 16 ආකාරයක විග්‍රහයක්. ඒතර මේ සෑම චිත්ත ස්වභාවයක්ම හේතු ප්‍රත්‍යයෙන් තමයි පවතින්නේ. හේතු ප්‍රත්‍ය නැතුව නෙමෙයි. මේ සෑම චිත්ත ස්වභාවයක්ම සකස් වෙච්ච ස්වභාවයක්. පටිච්ච සමුප්පාදෙන් නිපන් ස්වභාවයක්. එතකොට මේ විදිහට එයා හොඳට මේ ආකාරයට 16 විදිහකට හිත පිළිබඳව වඩනවා. එහෙමයි පින්වත් ස්වාමීන් වහන්සේ. පින්වත්නි එක්තරා අවස්ථාවකදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි ඔබට අනුන්ගේ සිත් බැලීමේ හැකියාවක් නැත්නම් තමන්ගේ සිත දිහා බලන්න කියනවා. තමන්ගේ සිතේ තියෙන මේ ස්වභාවයන් ඉගෙන ගන්න කියනවා. ඒ පිළිබඳව සිත පිහිටුවා ගන්න කියනවා. ඉතින් ඒ සඳහා උපකාර කරන දහම් කරුණු තමයි අපි මේ චිත්තානුපස්සනාව යටතේ විස්තර කරන්නේ. ඉතින් පින්වත් ස්වාමීන් වහන්සේ මේ විදිහට මේ චිත්තානුපස්සනාව වඩ아가ගෙන යද්දී ඒ ශ්‍රාවකයෙකුට මොන වගේ වැටහීමක්ද මේ සිත පිළිබඳව ඇති වෙන්නේ? ඇත්තෙන් පින්වත් ස්වාමීන් වහන්සේ දැන් මේ චිත්තානුපස්සනාව දැන් අර ස්වාමීන් වහන්සේ කලින් කියපු ඔය කාරණේ හරිය වැදගත් එකක් මේ අනුන්ගේ සිත දිහා Tamanට බලන්න බැයි නම් තමන්ගේ හිත පිළිබඳව ප්‍රත්‍යක්ෂාවෙන් ඉන්නේ කියලා. ඉතින් ඒක ඇත්තටම මේ හරි වටින එකක් ඔය අපිට මේ කතා බහ අතරතුර ඔය මතක් වුණේ. බුදුරයන් වහන්සේ ඒකෙදි දේශනා කරනවා මහණෙනි මේ හිත දියුණු කිරීමේදී හිත පිළිබඳව ප්‍රත්‍යවේක්ෂාව නෝනින් සලකා බැලීම නැවත නැවත නෝනින් සලකා බැලීම පුදුමාකාර උපකාරයක් සලසනවා කියනවා. ඒ කියන්නේ නිතර ශ්‍රාවකෙකුට බලන්න කියනවා මම බොහෝසෙයින් කාමච්ඡන්දයෙන් යටවෙච්ච හිතින්ද ඉන්නේ. එහෙම නැත්නම් ව්‍යාපාදයෙන් යටවෙච්ච හිතින්ද ඉන්නේ. තීන මිද්දේට යටවෙච්ච හිතින්ද ඉන්නේ. හැකිලිච්ච හිතකින්ද ඉන්නේ. විසිරිච්ච හිතකින්ද ඉන්නේ. සමාහිතමත් හිතක් මට තියෙනවාද? අසමාහිතයිද? මේ විදිහට. ඉතින් එහෙම බල බල තමයි එයා ඒ චිත්ත ස්වභාවයන් හදන්නේ. දැන් ඇත්තටම මේ සතිපට්ඨානය ඇත්තටම මේ චිත්ත ස්වභාවය පිළිබඳ. දැන් අපි අර ප්‍රශ්නෙට ආවොත් එහෙම කතා කරමු. දැන් මේ චිත්තානුපස්සනාව වඩ아가න යද්දී පින්වත්නි එයාට හොඳට තේරෙනවා මේ චිත පිළිබඳ මෙතන මගේ ආත්මයේ වශයෙන් ගන්න පුළුවන් පැවැත්මක් තියෙනව නෙමෙයි කියලා. හැබැයි සානස මේ චිත්ත ස්වභාවය නැත්තම් මේ විඥාන ස්වභාවය ප්‍රකට කර ගන්නවා කියන්නේ ලේසි එකක් නෙමෙයි. මේක අමාරුයි. හැබැයි කවුරු හරි මේ චිත්ත ස්වභාවය ප්‍රකට කරගෙන මෙතන මගේ කියන පැවැත්මෙන් තොර පටිච්ච සමුප්පාදයෙන් හටගත්ත ක්‍රියාවලියක් මෙතන තියෙනවා කියලා දැක්කොත් නම් එයාට ඉක්මනට ධර්ම මාර්ගයට එන්න පුළුවන්. ධර්මයේ දිනු කරගන්න පුළුවන්. ඒකයි දැන් මොකද බුදුරයන් වහන්සේ වදාළ මහන්නේ අසුතව පුතඥයට මේ කය කෙරෙහි නම් එපා වෙලා යන අවස්ථා එනවා කිව්වා. කලකිරනවා කියනවා. මොකද අසුතව පුතඥයාට මේ බුදුරයන් වහන්සේ වදාළ මහණෙනි මගේ කියලා ආත්මයක් හැටියට ගන්න ඕනම නම් අර කලින් කතාබස් කළා වගේ මේ ශරීරය ඕනනම් ගන්න කියනවා. මොකද මේ ශරීරයේ වෙනසී යාම පැවතීම වෙනස් වෙලා යන එක මේවා පේන්න තියෙනවා කියලා. ඉතින් ඒ හින්දා සමහර විටක අසුත පුතඥයා කය කෙරෙහි කලකිරිලා එපා වෙලා යනවා කියනවා. හැබැයි අසුත පුතඥ කෙනාට හිත පිළිබඳ එහෙම කලකිරීමක් එන්නේ නැහැ කියනවා. හිත පිළිබඳව එහෙම අසුත පුතඥයා මේ නිදහස් වෙන්න කල්පනා කරන්නේ නැහැ කියනවා හිතේ. ඒතර ඒ කියන්නේ මේ චිත්ත ස්වභාවය බොහොම මායාකාරී විදිහට තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ අනිත් පැත්තෙන් ගත්තාම. ඒ කියන්නේ දැන් හිත හැම වෙලෙම බුදුරයන් වහන්සේ වදාළන්නේ මේ මායූපමංච විඥාන. විඥානය කියන්නේ මායාකාරයක් වගේ කියලා. එතකොට හැම වෙලෙම හිත පිළිබඳ බලද්දි ආත්මයක් තියෙනවා වගේමයි පේන්නේ. නිට්ටයයි වගේමයි පේන්නේ. ඊට පස්සේ ස්ථිරසාරයි වගේම කියන්නේ සැපයි වගේමයි පේන්නේ. ඉතින් මේ නිසා අනිත්‍ය නිට්ටය සංඥා බලවත්ව තියෙනවා. දුක්ඛී සැප සංඥා බලවත් තියෙනවා. අනාත්මී අත සංඥා බලවත් තියෙනවා.
දැන් මේ චිත්තානුපස්සන වඩද්දි තමයි යාට ප්‍රකට වෙන්නේ මෙතන හේතුඵල ධාමයෙන් සකස් වෙච්ච මම වගේ කියලා ගන්න බැරි නාම රූපයන්ගෙන් සකස් වෙන චිත්ත ස්වභාවයක් තියෙනවා. මේක හේතු ප්‍රත්‍යයන් අනුවයි පවතින්නේ. එහෙම දකිදි තමයි යා මේ විඥානයේ ක්‍රියාකාරීත්වය දකින්නේ මෙතන හේතුන්ගෙන් හට අරගෙන භව පැවැත්මකට. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ මේ හිත කියන එක දැන් පුදුම විදිහකට භව පැවැත්මකට මේක සකස් වෙලා තියෙනවා. අපි ගත්ත ශරීරය ගත්තත්, වේදනාව ගත්තත්, සංඥා ගත්තත්, සංස්කාරය ගත්තත්, විඥානය ගත්තත් මේ සෑම එකක්ම පුදුම විදිහට භව පැවැත්මකට ගිහිලා තියෙනවා. මම නිකන් එකක් දැන් බලන්න මේ සසර පැවැත්මකට ගියපු හිත පිළිබඳ සමාන නිකන් කාරණාවක් කියන්න. අපි ගමු හිත නෙමෙයි. දැන් අපි ගත්තොත් දැන් මේ මිනිස්සු මේ සත්වෝ කියන්නේ ශාරීරියක් සහිත සංඥා සහිත විඥාන සහිත දේවල්නේ. නමුත් බලන්න මේ ගහකොළ පවා. දැන් මේ ගහකොළ දැන් මම දැක්කා මේ ගස් කොළන් වල ඊට පස්සේ මේ අනිත් අපි ගත්තොත් එහෙම පරිසරයේ තියෙන සෑම දෙයක්ම මේ පැවැත්මකට මෙවුවා සකස් වෙලා. දැන් මම දවසක් දැක්කා දැන් ඒ කාසපු ගෙඩි දැන් උඩ ස්ලැබ් එක උඩ කොන්ක්‍රීට් එකේ ලස්සන පොඩි නුග පැලයක් හදලා පුංචි එකක් මල් පෝච්චි එක වගේ. දැන් අර නුග ගහ ලොකුට වැඩෙන එක නේ දැන් මේක අර බොන්සායි පැලේ වගේ වැඩිලා තියෙනවා. දැන් කොන්ක්‍රීට් එක උඩ තියෙන්නේ ඒක. දැන් අඩි 10ක් 15ක් විතර උඩි. ඊට පස්සේ දැන් මේක වැවිලා අර නුග ගහේ චූටි චූටි මුල් පහළට දානවා. දැන් මේකේ අර පෝෂණය අදින්න. ඒතර අඩි 15ක විතර යට පොළවේ ටැප් එකක් තියෙන. දැන් ඔතනින් අපි කකුල් හොදනවා. එක එක පොඩි පොඩි වැඩවලට මේ ටැප් එක පාවිච්චි කරනවා. මල් වලට වතුර දාන්න ගන්නවා. දැන් අඩි 15ක විතර උඩ ඉඳලා අර නුග ගහේ මුල් හීන් සැරේ පාතරනවා මේ ටැප් එක ළඟට. දැන් බලන්න ගහකට විඥානය තිබිලාද? ගහකට සංඥා තිබිලාද? සංස්කාර තිබිලාද? ඒ මොකුත් නැහැ. ඒතර බලන්න මේ ගහේ පැවැත්මකට සකස්, ඒ කියන්නේ පැවැත්මකට සංවේදී වෙච්ච ස්වභාවයක් ගහක උනක් තියෙනවා. ඒතකොට දැන් ගහ දන්නේ යට ටැප් එක තියෙනවා. නමුත් අර මේ දිය සීරාවට එහෙම නැත්නම් ඒ තෙත ගතියට සංවේදී වෙච්ච යම් කිසි ක්‍රියාදාමයක් එතන සකස් වෙනවා. ඒ ඔක්කොම ඒතර බලන්න පැවැත්මකට හැදිලා තියෙන හැටි. දැන් අපි ගත්තොත් හැම ගහක්ම තමන්ගේ ඒ වර්ගය ව්‍යාප්ත කිරීමට යම් කිසි ස්වභාවික ක්‍රමයක් හැදිලා තියෙනවා. දැන් අපි ගත්තොත් රබර් ගෙඩි. දැන් රබර් ගෙඩි හොඳට මෝරලා එකපාරට මේක සද්ද දීගෙන ටාංගාල පුපුරනවා. පුපුරලා රබරේට වීසි වෙවි යනවා. නමුත් දැන් රබර් ගහ දන්නවද මම මෙහෙම එකපාරට මේක පුපුරලා ඇරියන් පස්සේ ඇට ටික වීසි වෙනවා. ඊට පස්සේ තැන් තැන් වල පළ හැදෙනවා. මේ විදිහට ව්‍යාප්ත වෙනවා කියලා. එහෙම හැඟීමක් නැහැ. නමුත් බලන්න පැවැත්මකට සකස් වෙලා තියෙන හැටි. ඒත් දැන් සමහර ගෙඩි වර්ග තියෙනවා සත්තුන්ගේ ඇඟවල් වල මේ ඇඳුම් වල ගෙඩිය පැටලලා ඈතට ගිහලා ව්‍යාප්ත වෙනවා. එතකොට මේ ස්වභාවික මේ පරිසරයේ පව මෙහෙම පැවැත්මකට සකස් වෙච්ච බවක් තියෙනවානේ. එහෙම බලද්දි මේ විඥානීය සහිත සිත සහිත සංඥා සහිත සංස්කාර සහිත මේ පැවැත්ම මොන තරම් නැඹුරුලා ඇද්ද? එතකොට ඒ ශ්‍රාවකයා බලනවා මෙන්න මෙහෙම පැවැත්මකට නැඹුරු වෙච්ච මේ විඥාන ස්වභාවයක් මෙතන තියෙනවා. හේතු ප්‍රත්‍යයෙන් යුතුව මේ විඥානේ මෙහෙම ක්‍රියාත්මක වෙන්නේ. මේ විඥානේ උපතක් කරා යන ස්වභාවයෙන් යුතුව තියෙනවා. එතකොට මේ විඥානේ හැම වෙලෙම කෙලෙස් වලට බර වෙලා රූපේ පිහිටලා වේදනාවේ පිහිටලා සංඥාවේ පිහිටලා සංස්කාර වල පිහිටලා නන්දි රාගයෙන් තෙත් කරමින් මේ විඥානේ වැඩි වෙන ආකාරය තේරුම් ගන්නවා. එතකොට දැන් මේ විඥාණයට මොන හරි දැන් තෘෂ්ණාවෙන් තෙත් වෙන්න ගත්තන් පස්සේ අර වෘක්ෂයක් අපි ගත්ත මහා විශාල නුගයක් දැන් ස්වාමීන් වහන්සේ දැන් ওই ගස් කොළන් වල වගේ බලන්න සමහර ගල් උඩ පුංචි පැල හැදෙනවා. නමුත් අර දිය සීරා හොයාගෙන ඈතට මුල් යන හැටි. සමහරට පුංචි විවරයක් තියෙන්නේ. පොඩි විවරයක් ඇසෙන් පුංචි කෙන්දක් වගේ මුලක් ගිහිල්ලා පස්සේ අර වතුර තියෙන පැත්තේ විශාල වෙලා වැඩෙනවා. බාහන පැවැත්මනේ හැදින්නේ. විඥානෙත් ওই වගේම තමයි. විඥානෙත් තෘෂ්ණාවට අහුණාට පස්සේ ආස්වාදනීය අරමුණට අහුණාට පස්සේ මේක විශාල වෘක්ෂයක් වගේ වැඩිලා යනවා. ඉතින් මේ විඥානීය ස්වභාවය හොඳට ශ්‍රාවකයාට ප්‍රකට වෙනවා මේ චිත්තානුපස්සනාව වඩද්දී මේ හේතු ප්‍රත්‍යංග මේ පැවැත්ම සසර පැවැත්මකට සකස් වෙලා තියෙනවා කියන්නේ. එහෙමයි පින්නත් ස්වාමීන් වහන්සේ පින්වත්නි. එතකොට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ අදහසක් යම් කිසි කෙනෙකුට තියෙනවා නම් ඒ සියලු දෙනා අනිවාර්යයෙන්ම මේ චිත්තානුපස්සනාව කියන කොටස පුරුදු කරගන්න ඕනේ. තමන්ගේ සිතේ තියෙන ස්වභාවයන් ඒ තුලින් මනාකොට ප්‍රකට කරගෙන ඒ අකුසල් දුරු කර ගැනීමේ හැකියාවක් ඒ තුලින් ඇති වෙනවා. ඒතකොට පින්නත් ස්වාමීන් වහන්සේ මෙතෙන්දී මේ සතිපට්ඨාන සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ මේ චිත්තානුපස්සනාවේදී අවසානයේදී සඳහන් කරනවා සමුදය ධම්මානුපස්සීවා චිත්තස්මින් විහෙරති වය ධම්මානුපස්සීවා චිත්තස්මින් විහෙරති මෙන්න මේ ආදී වශයෙන් මෙන්න මේ කොටස අපි භාවනාවකට දියුණු කර ගැනීමේදී කොහොමද ස්වාමීන් වහන්සේ කරන්න ඕනේ? හැත්තෙන් පින්නස්සන දැන් මෙතනදී සමුදය ධම්මානුපස්සීව කියන්නේ දැන් මෙයා ඉස්සෙල්ලා හොඳට චිත්ත ස්වභාවයන් තේරුම් ගත්තානේ.
සරාගසිත සරාගිතක් හැටියට විතරාගහිත විතරාගහිතක් හැටියට සදෝසසිත දෝසසහිත හිත කියන්නේ ද්වේෂයේ සහිත හිත ද්වේෂසහිත හිතක් හැටියට මෙහෙම තේරුම් ගත්තනේ. ඊට පස්සේ දැන් හිත සමාධිමත් වෙච්ච වෙලාවලට ඒක සමාධිමත් හිතක් හැටියට තේරුම් ගත්තා. දැන් බලනවා මෙන්න මේ චිත්ත ස්වභාවයන්ගේ සකස් වීම කොහොමද තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේවා සකස් වෙච්ච හේතු ප්‍රත්‍ය මොනවද කියලා. එතකොට ශ්‍රාවකයා දකිනවා නාම රූපයන්ගෙන් මේ චිත්ත ස්වභාවයන් හට ගන්නවා. ඒ නාම රූප ස්වභාවය නැතුලා ගියා මේ චිත්ත ස්වභාවය නැතුලා යනවා. සරාග හිත හට ගන්න එයා හේතු ප්‍රත්‍ය දකිනවා නාම රූපෙන් තමයි සරාග හිත හටගන්නේ. ඊට අනිත් පැත්තෙන් හේතු ප්‍රත්‍ය දකිනවා සුබ නිමිත්තත් අයෝනිසෝ මනසිකාරයක් තමයි සරාග හිතට ප්‍රත්‍ය වෙලා තියෙන්නේ. ඒතර සරාග හිත කියන්නේ හේතුන්ගෙන් හටගත්ත ඵලය. ඒකේ හේතු ප්‍රත්‍ය තමයි සුබ නිමිත්තත් අයෝනිසෝ මනසිකාරය. ඊට පස්සේ ද්වේෂයිත හිත කියන්නේ පටිඝ නිමිත්ත. පටිඝ නිමිත්ත අයෝනිසෝ මනසිකාරයෙන් යෙදුනට පස්සේ හටගන්න ඵලය තමයි ද්වේෂයිත හිත. ඊට පස්සේ වීත දෝෂ හිත කියන්නේ මෛත්‍රී සහගත නිමිත්ත. එතකොට මෛත්‍රී සහගත නිමිත්තේ යෝනිසෝ මනසිකාරය යෙදුනට පස්සේ මෙසිත හට ගන්නවා. මේ විදිහට තේරුම් ගන්නවා. ඊට පස්සේ නාම රූප පත්‍යයෙන් හට ගන්නවා චිත්ත ස්වභාවය නාම රූප නැතිවීම නැතිවලා යනකොට ඒකත් තේරුම් ගන්නවා. එතකොට සවනස් දැන් මෙන්න මේ විදිහට මේ චිත්ත ස්වභාවයන් හට ගන්නා හැටි චිත්ත ස්වභාවයන් නැති වී යන හැටි තේරුම් ගන්නවා. ඊට පස්සේ අනිත් පැත්තෙන් මේ චිත්ත ස්වභාවයක් දිගින් දිගට සසර පැවැත්මකට හේතුුනේ කොහොමද කියලා ඊළඟ පැත්තෙන් බලනවා. එතකොට එක පැත්තකින් තෘෂ්ණාව හේතු ප්‍රත් වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් දැන් අටුවාවේ ගත්තොත් මේ හේතු ප්‍රත්‍ය කතාව පැතිකඩ කීපයක් ඔස්සේ දක්වනවා. එකක් තමයි නාම රූපයෙන් හටගත්ත නාම රූප නැති වෙන්නේ නැතුලා යනවා කියන එක. ඊළඟට තමයි මේ චිත්ත ස්වභාවයේ මේ විඥානයේ දිගින් දිගට පැවැත්මක් කරා යන ප්‍රධාන සාධකේ තෘෂ්ණාව බලපාතල දුක්ඛ සමුදයට අයිතිදී. ඒතර තෘෂ්ණාව බලපාතල බව දක්වනවා. අනිත් පැත්තෙන් අවිද්‍යාව බලපාතල තියෙන බව දක්වනවා. අනිත් පැත්තෙන් උපතක් කරා යදී කර්මයේ බලපාතන හැට දක්වනවා. මේ වගේ ආත්මසින් මේ හේතු ප්‍රත්‍ය වෙච්ච ධර්මතා හොඳට තේරුම් ගන්නවා. ඒතකොට හේතු ප්‍රත්‍යයෙන් චිත්ත ස්වභාවයක් හටගත්තා. ඒ හේතු ප්‍රත්‍ය නැතිවීම නැතිවලා යනවා කියලා හොඳට තේරුම් ගන්නවා. ඊට පස්සේ ඒ විදිහට හොඳට වඩාගෙන යද්දි දැන් අපි හිතුම් පින්වත්නි යම්කිසි කෙනෙක් ධානයක් වැඩුවා. එක්ක අසුබ සංඥාව තුල එහෙම නැත්නම් අපි හිතමු ආනාපාන සතිය තුල එක්ක බුද්ධානුස්සති. දැන් මේ වගේ දැනකදී විදර්ශනා කරන්න හොඳ ලේසි ක්‍රමයක්. තියෙන ඇත්තට බුද්ධ දේශනාවේ ලේසි කියන එකේ ලොකු විස්තර විග්‍රහයක් නැහැ. ඕක තියෙන අට්ටක නාගර කියන සූත්‍රය. ඒක ඉගෙන ගන්න හොඳ වැදගත් කාරණාවක්. දැන් සමාධිමත් හිතක් තියෙනවා කියමු යාට. දැන් එයාගේ හිත සමාධිය කිමිදිලා තියෙනවා. තෘෂ්ණාවෙන් බැසගෙන තියෙනවා. මෙතන බව පැවැත් තියෙනවා. මෙතන උපතක් කරයන් ස්වභාවයෙන් දු විඥාණය තියෙනවා. මෙතන මෙලෝ පරලෝ පිහිටි විඥාණය තියෙනවා. දැන් මෙයා විදර්ශනා වඩනවා යම් මේ පළවෙනි ධ්‍යාන සමාධියක් ඇද්ද? නැත්නම් යම් මේ දෙවෙනි ධ්‍යාන සමාධියක් ඇද්ද? මේක සකස් වෙච්ච එකක්. මේක අනිත්‍ය එකක්. යමක් අනිත්‍යද යමක් සකස් වුණාද? මේක ෂේ වෙලා යන එකක්. මේක වෙනසලා යන එකක්. මේක නිරුද්ධලා යන එකක් කියලා. ඔය විදර්ශනාවක් ඔය. ඔය විදර්ශනාවේ මාර්ගඵල අවබෝධ කර යනවා කියලා. ඒක තියෙන අට්ටක නාගර කියන සූත්‍රේ. හරි ලස්සනයි මට හම්බෙච්ච විදර්ශනා විශේෂ තැනක් ඒක. බොහොම කෙටි වචන ටිකක් එතන තියෙන්නේ. යම් මේ සමාධිමත් චිත්ත ස්වභාවයක් ඇද්ද? පළවෙනි ධානයක් ඇද්ද? දෙවෙනි ධානයක් ඇද්ද? මේක අනිත්‍යයි, සංකතයි. යමක් අනිත්‍යද, සංකතද? මේක වෙනසලා යනවා, නිරුද්ධලා යනවා. මම මගේ කියලා ගන්න බෑ කියලා. ඔහොම දකිනවා. එහෙම විදර්ශනා කරන්න පුළුවන්. එහෙමත් එතකොට එයා මාර්ගඵල අවබෝධය කරා යනවා. ඔහොම වඩද්දී ඔන්න එයාට ඊට පස්සේ අවබෝධ ඥානය එනවා. අත්ති චිත්තන්තිවා 50 සති පච්චුපට්ඨිතා හොති. මෙතන හේතුඵල ධාමෙන් හටගත් අනිත්‍ය වූ සංකතු පටිච්ච සමුප්පන්නෝ චිත්ත ස්වභාවයක් තියෙනවා කියලා එයාට සිහිය පිහිටනවා. යාවදේව ඥානමත්තාය. තවදුරටත් ඒක අවබෝධ ඥානයේ දියුණුවීම පිණිසම පවතිනවා. පතිස්සති මත්තාය. හොඳට සිහිනුවන සිහිය දියුණුවීම පිණිස පවතිනවා. අනිශ්චිතෝච විහෙරති. දැන් මෙයා එක චිත්ත ස්වභාවයක්වත් මම මගේ හැටියට පිළිගන්නේ නැහැ. නැචකින්ච ලෝකේ උපාදී. එයා විඥානය අවබෝධ කරා කියන්නේ විඥානේ හිත බැස ගන්න දෙන්නේ නැහැ කියලා හිත බැස නොබැස ගන්න මේ தත්ත්වයටපත් කරගත්තා කියන්නේ අනිශ්චිතෝච විහෙරති. එයා එකක් එක්කවත් එකතු වෙන්නේ නැහැ. නැචකින්ති ලෝකේ උපාදීති. එයා ඒ සියලුම මේ ලෝකයන්ගේ බැඳෙන්නේ නැතුව නිදහස් වෙලා යනවා. අරහත්ත්වයට දක්වා මේ චිත්තානුපස්සනාවේ දියුණු කරන්න පුළුවන්. එහෙමයි පින්වත් ස්වාමීන් වහන්සේ පින්වත්නි. එතකොට අපිට හරිය පැහැදිලි මේ විදිහට සතිපට්ඨානය දියුණු කරගෙන යෑමේදී ක්‍රමක්‍රමයෙන් එයාගේ සිහිය වැඩෙනවා, එයාගේ නුවණ වැඩෙනවා, එයාගේ ප්‍රඥාව වැඩෙනවා. ඒ තුලින් ටික ටික නමුත් කෙලෙස් දුරු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒතකොට පින්වත් ස්වාමීන් මේ විදිහට එයාගේ ප්‍රඥාව තමයි දියුණු වෙන්නේ. ප්‍රඥාව දියුණු වීමේ ප්‍රතිඵලයක් හැටියට තමයි කෙලෙස් ප්‍රහාණය වෙලා යන්නේ. ස්වාමීන් වහන්සේ ප්‍රඥාව ගැන කතා කරද්දී මෙතනදී විශේෂයෙන්ම අපිට මේ පටිසම්භිදා හතරක් හම්බ වෙනවා. අත්ත ධම්ම නිරුත්ති පටිභාන කියලා මේ පටිසම්භිදාවන් හතරක් ගැන. මෙන්න මේ ගැනත් අපි පොඩි විස්තරයක් කරගත්තොත් හොඳයි නේද පින්වත් ස්වාමීන් වහන්සේ?
ඔව් පින්නස්වන්නස් දැන් මේකෙදි ඒ පටිසම්භිදා කියලා කියන්නේ ඥාන ස්වභාවය මේ කියන්නේ ප්‍රඥාවේම ප්‍රභේද පටිසම්භිදාව කියලා කියන්නේ. එතකොට දැන් යංකි ශ්‍රාවකේ ප්‍රඥාව දියුණු වෙද්දී එයාට ප්‍රඥාව පිළිබඳ ඒ කියන්නේ යම් ධර්මයක් අවබෝධ කරනවා. ඒ ධර්ම ස්වභාවයන් පිළිබඳ ප්‍රභේදගත ඥානය. දැන් අපි ගත්තොත් අත්පටිසම්භිදා. අත්පටිසම්භිදා කියලා කියන්නේ මේ හේතුන්ගෙන් හටගත් ඵල ධර්මයන්ගේ ස්වභාවය දක්නා ඥානය. ඒ කියන්නේ යම් ධර්මයක් හේතුන්ගෙන් හටගත්තද ඒ හේතුන්ගෙන් හටගත් ඵලයේ තියෙනවනේ. ඒ ඵල ධර්මයන්ගේ ස්වභාවය දන්නා ඥානය අත්පටිසම්භිදා. ඒ කියනවා දැන් ඒක යම් ධර්ම කොටාසයක් උපන්නද හටගත්තද ජනිත වුණාද නිපන්නද පහළ වුණාද ආන්ගේ ධර්මයන්ගේ ස්වභාවය මෙන්න මෙවැනි ලක්ෂණයන්ගේ යුක්තයි කියලා ඒ දන්නා ස්වභාවය අත්පටිසම්භිදා. ඊට පස්සේ දැන් සූත්‍රාර්ථයටත් ඒ කියන්නේ බුදුරයන් වහන්සේගේ බුද්ධ වචනේ අර්ථය තේරුම් ගැනීමට අත්පටිසම්භිදා කියනවා. ඊළඟට අපි ගත්තන් පස්සේ දැන් ශ්‍රද්ධා ඉන්ද්‍රියෙන් මේ අර්ථය සපේනවා. ඒක අදිමෝක්ෂාර්ථය. කියන්නේ බලවත් හිතේ පැහැදීම ඇති කර ගන්නවා. හිතේ පැහැදීම තුළ බැස ගන්නවා. ඊට පස්සේ සද්ධා ඉන්ද්‍රියෙන් මේ අර්ථය සපේනවා. ඊට පස්සේ වීරී ඉන්ද්‍රියෙන් මේ අර්ථය සපේනවා. වීරී ඉන්ද්‍රියෙන් පග්ඝා කෘත්‍ය. ඒ කියන්නේ බලවත්ව ඒ කියන්නේ අදාළ කාර්යය කරන්න යොදව ගන්නා උත්සාහය. සිත නගා සිටුලා ගන්න ගතිය. ඒතර පග්ඝා කෘත්‍ය. ඊට පස්සේ අපි ගත්තොත් සති ඉන්ද්‍රිය මේ අර්ථය සපේනවා. ඊට පස්සේ සමාධි ඉන්ද්‍රිය මේ අර්ථය සපේනවා. ප්‍රඥා ඉන්ද්‍රිය මේ අර්ථය සපේනවා කියලා. ද ප්‍රඥා ඉන්ද්‍රියෙන් තමයි හොඳට කෙලෙස් සිදලන්නේ. යථා ස්වභාවය අවබෝධ කරන්නේ. යමක් ඊට පස්සේ විග්‍රහ කර බලන්නේ. ඊට පස්සේ මේ විදියට හොඳට මේ ඊට පස්සේ සති ඉන්ද්‍රියෙන් ගත්තොත් එහෙම උප ဋ ාණාර්ථේ සති ඉන්ද්‍රියෙන් තමයි මේ කාරණේ මේක කුසල් මේක අකුසල් ඊට මේක මෙතන ප්‍රහාණය කළ යුතුක මේක වැඩි යුතු කියලා හොඳට ඒ වටහලා දෙන්නේ. සමාධි ඉන්ද්‍රියෙන් ඊළඟට ඇති කරන අවික්ෂේපාර්ථය. ඒ කියන්නේ හිත විසිරෙන්න දෙන්නේ නැතුව එකඟතාවයේ රඳවා ගන්නවා. ඉතින් මේ විදිහට ඒ ධර්මයන්ගේ ස්වභාවයත් එයා හොඳට තේරුම් ගන්නවා මේ ධර්මයන්ගේ මෙවැනි ලක්ෂණයන්ගේ යුක්තයි කියලා. එතකොට ආත්පටිසම්භිදා. ඊට පස්සේ ධම්මපටිසම්භිදා කියන්නේ යම් ධර්මයක් හේතුගෙන් හටගත්ත ඵල ධර්මයන් තියෙනවාද? ඒ ඵල ධර්මයන් හටගත්ත හේතු මොනවද කියලා. හොඳට එයාට තේරුම් ගන්නවා. එතකොට මේ ධර්ම ස්වභාවයෙන් තමයි කියන්නේ මේ හේතුන්ගෙන් තමයි මේ ඵලේ හටගත්තේ. ඒ කියන්නේ අපි ගත්තොත් මෙහෙම. ජරා මරණ ගැන එයා දන්නා ඥානෙ අත්පටිසම්භිදා. මොකද ජරා මරණ හේතුන්ගෙන් හටගත්ත ඵලය. ඊට පස්සේ ජරා මරණ වලට හේතු ප්‍රත්‍ය වෙච්ච දේ මොකක්ද කියලා තේරුම් ගන්නා ඥානෙ ධම්මපටිසම්භිදා. ඒ කියන්නේ ජාතිපච්චය ජරා මරණ. ඔන්න ධම්මපටිසම්භිදා ඥානෙ. එතකොට යම් ධර්මයක් යම් ධර්මයන්ගෙන් හටගත්තද නිපන්නද පහළුණාද ඒ හේතු වෙච්ච ධර්මයන් නැත්නම් හේතුප්‍රත්‍ය වෙච්ච ධර්මයන් මොනවාද කියලා තේරුම් ගන්න තමයි එතන ධම්මපටිසම්භිදා කියන්නේ. එතකොට ස්වාමීන් දැන් පටිච්ච සමුප්පාදයේ තේරුම් ගනිද්දී තේරුම් ගද්දී එහෙම නැත්නම් මේ මාර්ගයේ වඩද්දී එතන යා හැම ධර්ම ස්වභාවයක් පිළිබඳව තේරුම් ගන්නවා. ඒක අතකින් ගත්තොත් මේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය එක ධර්මයක්. වීරී ඉන්ද්‍රිය තව ධර්මයක්. ඊට පස්සේ සති ඉන්ද්‍රිය තව ධර්මයක්. සමාධි ඉන්ද්‍රිය තව ධර්මයක්. ප්‍රඥා ඉන්ද්‍රිය තව වෙනත් ධර්මයක් කියලා මේ ධර්මයන්ගේ නානා ස්වභාවය තේරුම් ගන්න. ඒකට කියනවා ධම්මනානත්තේ පඤ්ඤා ධම්මපටිසම්භිදා. ඒ කියන්නේ ධර්මයන්ගේ නානා ස්වභාවයත් එයා හොඳට තේරුම් ගන්නවා. ඊට පස්සේ හේතුන්ගේ ස්වභාවයත් තේරුම් ගන්නවා. ඔක්කොම ධම්මපටිසම්භිදා ඥානයි. ඊට පස්සේ හේතුන්ගෙන් හටගත්ත ඵල ධර්මයේ ස්වභාවය තේරුම් ගත්තා. ඒක අත්පටිසම්භිදා ඥානයි. ඊට පස්සේ නිරුත්තිපටිසම්භිදා ඥානය කියන්නේ දැන් යම් හේතුන්ගෙන් හටගත්ත ඵල ධර්ම යම් අත්පටිසම්භිදාවක් ඇද්ද යම් ධම්මපටිසම්භිදාවක් ඇද්ද මේවා අර තව කෙනෙකුට දේශනා කරන්න යද්දි තව කෙනෙකුට ප්‍රකාශ කරන්න යද්දි යම් වචන තියනවාද යම් පද තියනවාද යම් ව්‍යංජන යම් නිරුක්ති තියනවාද මේවා පිළිබඳ පැහැදිලිව දන්නා ඥානය අන්න නිරුත්තිපටිසම්භිදා ඥානය. ඊට පස්සේ පටිභානපටිසම්භිදා කිව්වේ ඥානයසු ඥාන. ඒ කියන්නේ ඥානයන් කෙරෙහිම ඒ කියන්නේ දැන් මේක අත්පටිසම්භිදාවයි මේක ධම්මපටිසම්භිදාවයි මේක නිරුත්තිපටිසම්භිදා කියලා ඒ ඥානයන් කෙරෙහිම මනාවකට වෙන් වශයෙන් දකිනා නුවණ. ඒක තමයි මේ පටිභානපටිසම්භිදා ඥාන කියන්නේ. ඒතර දැන් ප්‍රඥාව දියුණුවේදී ස්වාමීන් වහන්සේ ඕම් ඔය ධර්ම ස්වභාවය ගැන හොඳට දකිනවා. ඒකයි දැන් මාර්ගඵල අවබෝධය කරා ක්‍රමක්‍රමයෙන් යද්දී එයා මමත්වයක් තුල නෙමෙයි එයා දකින්නේ. මේක ශ්‍රද්ධායින්ද්‍රිය. ශ්‍රද්ධායින්ද්‍රිය මේ අර්ථය සපෙනවා. මේක විරී ඉන්ද්‍රිය මේ අර්ථය සපෙනවා. මේක සති ඉන්ද්‍රිය. මේක මේ අර්ථය සපෙනවා. මේ ධර්ම ස්වභාවයක් දකින්නේ. ඒතර ප්‍රඥාව හැටියටම දකිනවා. මමත්වයකින් තොරව. ඒකයි මාර්ගයේ හැටියටම දකිනවා මමත්වයකින් තොරව. ඒතර මේ ධර්මයේ හොඳට ධර්ම මාර්ගයේ සතිපට්ඨාන ආදී ධර්මයන් වඩාගෙන යද්දි තමයි
ඒ ධර්මයන්ගේ ලක්ෂණ, ඒ අර්ථ, ඒ කරුණ මනාකොට දකින්නේ. ඉතින් ඒ විදිහට තමයි මේ පටිසම්භිදා හතර ගැන විස්තර වෙන්නේ. එහෙමයි පින්වත් ස්වාමීන් වහන්සේ. පින්වත්නි, අද දවසේ අපි තාම වටිනා දහම් කරුණු රාශියක් මේ විදිහට කතා කරා පින්වත් ස්වාමීන් වහන්සේ. කෙලෙස් සහිත සිත, කෙලෙස් සහිත සිතක් හැටියට දැනගැනීමේ පටන් ඒ කෙලෙස් දුරු වෙලා විමුක්තියක් කරා යන ගමන දක්වා එයා සිහියෙන් යන හැටි අපි මේ වැඩසටහනේ ඉගෙන ගත්තා. ඒ වගේම පටිසම්භිදාවන් ගැන ඊටාම වටිනා දහම් කරුණු රාශියක් ඉගෙන ගත්තා. ඉතින් පින්වත් ස්වාමීන් වහන්සේ අද දවසේත් මේ ප්‍රඥා ප්‍රාසාද සදහම් පිළිසඳර සඳහා වැඩමකට වදාළ අපේ පින්වත් ස්වාමීන් වහන්සේට අපි පුණ්‍යානුමෝදනා කරනවා. පින්වත් ස්වාමීන් වහන්සේටත් මේ රැස් කළ සියලුම පුණ්‍ය ධර්මයන් සුවසේම චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීම පිණිසම උපකාර වේවා. සාදු සාදු සාදු. ඉතින් පින්වත්නි, අද දවසේ ප්‍රඥා ප්‍රාසාද සදහම් පිළිසඳර සඳහා දායකත්වයේ දරන්නේ මීට වසරකට පෙර මිය පරලොව ගිය HBA කරුණාරත්න මහතාට පින් අනුමෝදන් කිරීම පිණිස පින්වත් නිල්මිනී කරුණාරත්න බිරිඳ ඇතුළු දූදරු පිරිස විසින්. ඉතින් රැස් කළ සියලුම පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. මීට වසරකට පෙර මිය පරලොව ගිය මධ්‍යම ඉංජිනේරු උපදේශක කාර්යාංශයට අනුබද්ධව මොර්ගහකන්ද කළුගඟ ව්‍යාපෘතියේ සම කණ්ඩායම් නායක ලෙස සේවය කළ ඉංජිනේරු HBA කරුණාරත්න මහතාට මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. පරලොව ජීවිතයේ සුවපත් වේවා, සැපේන් සැපේටමපත් වේවා, වහවහා සංසාර දුකින් අත් මිදෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ සියලුම පුණ්‍ය ධර්මයන් මේ කරුණාරත්න මහතා නමින් මේ පරලොව යන්නට යෙදුණු HB අප්පුහාමි පියාණන්ටත්, K ලීලාවතී මෑණියන්ටත්, BA ජයසේන, BA රත්නායක යන සහෝදරයන්ටත්, එවැගේම RM අබේරත්න මාමාට, WT දොඩන්වල ඥාති සොහිරාට, එවැගේම කල්යාණ මිත්‍රයන් වන ඕස්ට්‍රේලියාවේ විසූ ඉංජිනේරු GG ගුණතිලක සහ ඉංජිනේරු සුනිල්ද සිල්වා කියන ඥාතීන්ට මේ පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. මේ වැඩසටහනට දායකත්වයේ දරුව පින්වත් සියලු දෙනා නමින් සසර පුරා මිය ගිය සියලුම ඥාතීන්ට මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ සියලු ඥාතීන්ගේ පරලොව ජීවිත සුවපත් වේවා, සැපවත් වේවා, වහවහා සංසාර දුකින් අත් මිදෙත්වා. සාදු සාදු සාදු. රැස් කළ සියලුම පුණ්‍ය ධර්මයන් සියලුම පින් කැමති දෙවියන්ට අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍ය යසීසුරු වඩාත් වර්ධනය කරගනිත්වා. ශ්‍රද්ධා සීලාදී ගුණ ධර්ම දියුණු කරගනිත්වා. දෙවියන්ගේ දැහැමි රැකවරණය මේ පින්වත් සියලු දෙනාට සලසා දෙත්වා. සියලු දෙවියෝද උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ සියලුම පුණ්‍ය ධර්මයන් සුජීවත්ව සිටින නිල්මිනී කරුණාරත්න මහත්මියගේ මෑණියන් වන විශ්‍රාමලත් පාඨශාලාචාරිණී ML විජේසිංහ මහත්මියට අනුමෝදන් වෙත්වා. ඒ වගේම සොහොයුරු සොහොයුරියන්ට නිදුක් නිරෝග සුවපත් භාවයේ චිරජීවනීය පිණිස මේ පුණ්‍ය ධර්මයන් උපකාර වේවා. ඒ වගේම කරුණාරත්න මහතාගේ සොහොයුරු සොහොයුරියන් සියලු දෙනාටමත්, නොයෙක් අයුරින් උදව් උපකාර කළ දෙස් විදෙස් කල්යාණ මිත්‍රින් සියලු දෙනාටමත්, අසල්වාසී සෑම සියලු දෙනාටත් මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් සුවසේම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිසම උපකාර වේවා. ඒ වගේම එම පවුල්වල අධ්‍යාපනය ලබන සියලු දූ දරුවන්ට සුවසේම අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීම පිණිස මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් උපකාර වේවා. ඒ වගේම නිල්මිනී කරුණාරත්න මහත්මියටත්, දූ දරුවන් සියලු දෙනාටත්, ඥාති හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනාටත්, ඒ දායකත්වයේ දරුවෝ සහ සම්බන්ධුණු සියලුම දෙනාටත් මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් එකසේම අනුමෝදන් වෙත්වා. සියලු දෙනාට නිදුක් නිරෝග සුවපත් භාවයේ සැලසේවා, චිරජීවනයේ සැලසේවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. හැම දිනාටම සුවසේම චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීම පිණිස මේ පුණ්‍ය ධර්මය උපකාර වේවා. සාදු සාදු සාදු. විශේෂයෙන්ම රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් කොත්මලේ පළාතේ සංඝනායක මහවැලි මහාසෑය විහාරාධිපති නවතිස්පනේ බුද්ධරාජ මහාවිද්‍යාලයේ නිර්මාතෘ විශ්‍රාමික විදුහල්පති පින්වත් තිස්පනේ ජිනානන්ද ස්වාමින් වහන්සේට අනුමෝදන් වෙත්වා. ඒ වගේම විහාරවාසී ශ්‍රී සම්බෝධි ධර්මායතනයේ විහාරාධිපති ස්වාමින් වහන්සේ වන උඩරට අමරපුර ශාසනා ජෝතිකා පාර්ශවයේ ප්‍රධාන අධිකරණ සංඝනායක
අධ්‍යාපනාධිපති ගරු බෝන්දලන් කුලම උපවංශ ස්වාමින් වහන්සේට මේ පුණ්‍ය ධර්මයෙන් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මාතලේ පල්ලේ වෙහෙරගම ශ්‍රී ධම්ම මකුටාරාම විහාරාධිපති පින්වත් දොරකුඹුරේ ශ්‍රී සුමංගල ස්වාමින් වහන්සේට මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ පින්වත් ස්වාමින් වහන්සේලාට නිදුක් නිරෝග සුවපත් භාවයේ සැලසේවා, දීර්ඝායුෂ සැලසේවා, සුවසේම චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීම පිණිස මේ පුණ්‍ය ධර්මය උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ සියලුම පුණ්‍ය ධර්මයන් අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේටත්, මහමෙවුනා වාසී ලෝකවාසී මහා සංඝරුවනට, අනගාരികා මෑණියන් අනගාരികා මෑණිවරුන්ට, පැවිදි අපේක්ෂක දූපුතුන්ට මේ පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාටම සුවසේම චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීම පිණිස මේ පුණ්‍ය ධර්මය උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ සියලුම පුණ්‍ය ධර්මයන් මේ වැඩසටහන සඳහා දායකත්වයේ දරූ ඒ සියලු දෙනාටමත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන් හැම දෙනාටමත්, ක්ෂය වූ උපකරණ ලබා ගැනීමට උදව් උපකාර කළ සියලු දෙනාටත් මේ වැඩසටහන නැරඹූ ඔබ සියලු දෙනාටමත් අනුමෝදන් වෙත්වා. අප සෑම සියලු දෙනාට සුවසේම චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීම පිණිස මේ පුණ්‍ය ධර්මය උපකාර වේවා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.